හායි හායි යාළුවනේ, කොහොමද? අදත් ඉතින් ගේම් එකක් දාන්න හිතුණා. අපි ඉතින් දැන් ගේම් එක ගහමු. මේක ඉතින් හොල්මන් ගේම් එකක්. මං හොල්මන් අල්ලන්න බයයි. හරි ඉතින් කමක් නෑ. හොල්මන් වලට බය වුණාට ඇඳුමක් තෝරගන්න ඕන. හරි, මොකද්ද ගන්නේ? මං කට් කරලා ඇඳුමක් ඇඳගෙන ඉන්න කොහොමද හිතෙන එක. මේක හොඳයි. ඒකෝ මේකද හොඳයි නේ. හරි. පහළ දැම්මු. ඒ මට ඒ වගේ තියෙනවද නෑනේ. මට තියෙන පිස්තෝලේ මේ ෂොට් ගන් එක ඒ ටික විතරනේ. දැන් මොකද ඉන්නේ යකෝ? ඈ ආන් අරේ මොකෙද ඉන්නේ? මකුළු ගෙදරක් තියෙනවා. මොකෙද්ද මේ? මොකෙද්ද මේ? ඈ අම්මා! ඉන්න කට්ටිය දුවන්න පුළුවන් අය ගහන්න පුළුවන් මේ. මුට කොච්චර තිබ්බත් මූ පස්සෙන් එනවා. අනේ මාව බේරගන්න. අයියෝ. අම්මෝ හන්දස් වෙලා. ඇති යාන්තම් නැත්තම් මං ඉවරයි. අම්මෝ. ආ අයියේ කොහොමද? බත් කෑවද? මේ මොකද්ද? ආ මොකෙද්ද මං දැක්කා. අනේ බොක්ක උඹ ඉඳපන් එළියේ එන්න බැරි නම් ඇතුළට. ආ වරෙන් එහෙනම් ඉතින් ටක් ටක් ගාලා. යකෝ බලමු මොකයි විශේෂ දෙයක් තියෙනවද කියලා. එතන ඉන්න බෑ. එතන හිටිය මොකද්ද මේ අපේ සයිලන්ට් හෙඩ් අයියා. එයාගේ මේ ෆොටෝ එකක් මං දාන්නම් පෝස්ට් එකක්. හරි අම්මට කුඩු. යකෝ මේ ගෙවල් කන්න මහ ඇන යන්නේ. සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අදට වීඩියෝ ඉවරයි. ආයෙත් මේ වගේ.